ජයගම් ශ්‍රී ලංකා පොළොන්නරුවට දෙස් විදෙස් රැකියා මාර්තු 16/17 පොළොන්නරුව ජාතික ක්‍රීඩාංගණයේදී සමහරු මේ ඊයේ පෙරේදා සංඝ සම්මුළු තියෙනවා පොඩි හාමුදුරුවෝ කොහෙන් හරි පිරිවන් වලින් අපේ දිස්ත්‍රික්කේ නා නෙමෙයි පිට දිස්ත්‍රික්කෝ වලින් හාමුදුරුවෝ වඩම්මල සංඝ සම්මේලන තියෙනවා එකක් සේනානායක පිටිනේ තිබ්බා එදා මම ඉලිපතු තැන්න අපේ නායක සුන්නාන්සෙත් එක්ක ගියා වැඩසටහනකට මම ඒවා හම්දුනේ සංඝ සම්මේලනයක් තිබ්බ සේනානායක අපිට පිස්සු තියනවා දැමතුමා කියලා ඇහුවා මහානායක හාමුදුරු ඒ වගේ හාමුදුරුවරු අපි ගැන දන්නවා මේ දිස්ත්‍රික්කේ පළාතේ සමහරු සංඝ සම්මේලනයක් තියලා මේ ඊයේ පෙරේදා වෙනදාට ෆොටෝ දානවා ඊයේ ෆොටෝ දාගන්න බෑ Facebook එකෙන් YouTube එකේ වෙනදාට ෆොටෝ දානවා මම බැලුවා මේ දරේ මොකද මේ සංඝ සම්මේලනේ ෆොටෝ එළියට එන්නේ නැත්තේ කියලා. ෆොටෝ දාන්න බැරි අපේ හාමුදුරුවෝ සහභාගී වුණේ නැහැ. මං කියන්නේ අපේ දේවල් වලටත් හාමුදුරුවෝ සහභාගී වෙන්න ඕනේ නැහැ දේශපාලන වැඩකට. මගේ අම්මා නැති වුණා දෙමෝදර හාමුදුරුවෝ 150ක් හිටියා අවසාන උත්සවයට. ඒ ඇති. හාමුදුරුවෝ 150. ඒතකොට මම පස්සරට ඇවිල්ලත් නැහැ. පස්සරට එන්න කලින් ඒ ඇති මොකටද අපි සංඝ සම්මුළු තියන්නේ දේශපාලන රැස්වීම තියන්නේ සංඝ සම්මේලන තියන්නේ පෙරේදා ෆොටෝ එළියට ආවේ නැතුණා මම ඇහුවා කාගෙන්ද ඇයි මේ ෆොටෝ එළියට එන්නේ නැත්තේ සංඝ සම්මේලනේ තැපැල් සංකීර්ණයේ තිබ්බේ කියලා බලනකොට ආපේ හාමුදුරුවෝ එක්කෙනෙක්වත් ගිහිල්ලා නැහැ ඒ නිසා මං කෙලින් කතා කරනවා කෙලින් කියනවා දවසක් ඇවිල්ලා ශ්‍රී ලංකා නිදහස් පස්සේ මූලස්ථානයේ දෝවේ පන්සලට එතකොට මම ප්‍රාදේශ සභාවේ සභාපති ඇයිල ඇවලු මෙහේ දේශපාලන තත්ත්වය කොහොමද කියලා මම චන්ද්‍රිකා මැතිණිය එවල තිබ්බේ අයියෝ කිසි එකෙක් වැඩක් නැහැ අර සභාපතිය විතරයි හොඳ කිව්වලු එහෙම තමයි මූණට කියන්නේ දෝය හාමුදුරුවෝ ඉතින් ඒ වගේ කෙලින් කතා කරන්න ඕනේ කෙලින් වැඩ කරන්න ඕනේ